ඔන්න අදත් අපේ යාළුවෝ හැමෝම සුබ දවසක් කියලා පිළිගන්නවා ඉමා බ්ලොග් YouTube channel එකට. අදත් ගොඩ කාලෙකට පස්සේ ලස්සන අලුත් වීඩියෝ එකක් ඔයාලට මං අරගෙනයි ආවේ. ඉතින් ඔයාලා පොල් කටු වලින් හදන ගොඩක් ලස්සන නිර්මාණ දැකලා ඇති. ඒ වගේම ඔයාලා හදලත් ඇති. අද මං ඔයාලට පෙන්වන්න යන්නේ මේ තියෙන නිර්මාණය වැඩි උපකරණත් නැතුව ලස්සනට කොහොමද හදාගන්නේ කියලා. ඉතින් තවමත් අපේ සබස්ක්‍රයිබ් කරලා නැත්නම් පහළ තියෙන සබස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මම කලින් කිව්වා වගේම අද අපි හදන්න යන්නේ පොල් කටු නිර්මාණයක්. ඒකට මේ වගේ පොල් කටු අපි සුද්ධ කරගන්න ඕනේ. සුද්ධ කරපු ලොකු පොල් කටුවක්, පොඩි පොල් කටුවක් වගේම තව පොඩි පොල් කටු කෑල්ලක්. ඉතින් මේ විදිහට සුද්ධ කරපු පොල් කටු ටික ලස්සනට පාට කරගන්නයි තියෙන්නේ. එතනදී ඔයාලා කැමති විදිහට පාට කරලා ලස්සන කරගන්න පුළුවන්.
දැන් තියෙන්නේ මේ කෑලි ටික එකට එකතු කරගන්න. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සන නිර්මාණයක් අපි හදාගත්තා. ඉතින් මම දැන් මේකට පොඩි පැලයක් එකතු කරලා තවත් ලස්සන කරගන්නයි හදන්නේ. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ ඔයාලගේ ගෙදර ලස්සන කරගන්න පුළුවන් පුංචි දෙයක්. ඉතින් වීඩියෝ එක වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට ෂෙයා කරන්න, ඒ වගේම පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන අපේ FB page එක, Insta page එක like කරන්න, follow කරන්න. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් යාළුවන්ව හම්බ වෙනකල් හැමෝම පරිස්සමින් ඉන්න.